රටයකුම ශාන්තිකර්මයේ උපත් කතාවට අනුව විල්ලෝඩි පුරවර රත්නගිරි කූටය පලාගෙන එයින් මතු වූ දුමාරයෙන් රිද්දි බිසව් සත්දෙනා උපන් බව කියැවෙයි. ඔවුන් කැමැති මල්වල නම් වලින්ද ඔවුන් හැඳින්වූ බව සඳහන්. සොළොස් වයස් පසු කළ මෙම රිද්දි බිසව් දරු උපත් බලාපොරොත්තුවෙන් සිටි බව කියැවේ. නමුත් දරුවන් නැතුව වඳභාවයෙන් පසු වූ රිද්දි බිසව් දරුවන් ලබා ගැනීම සඳහා ඍෂිවරුන් ළඟට ගොස් නිමිති බලා උපදෙස් ලබා ගැනීමට කටයුතු කිරීමට පෙළඹුණි. එපි ඍෂිවරයක් ඉන්ව විදියට රුහුණේ උසන්ගොඩට ගොඩ බහිමු. රුහුණුපුරයේ උස්සන්ගොඩට ගොඩ බට බිසෝවරු ප්‍රථමයෙන්ම නානු මුරය කර පිරිසිදු විය. ඉන්පසු පොළොව කොටා වගාවට සූදානම් විය. හේන සකස් කරගත්තට අපිට වපුරන්න කපු කොයින්ද? රිද්දි බිසව් පැළලුක් නුවරින් කපු ඇට ගෙනවිත් වගා කළ බව පුරාවෘත්තයේ සඳහන් වේ. ඔවුන් කපු අස්වැන්න ඉතාමත් පිරිසිදුව වේලා සකස් කර ගත්හ. එසේ වියලා සකස් කරගත් කපු වලින් නොවිදුල්ව සලුවක් වියා ගත්හ. එසේ වියාගත් සලුව කැඳ දමා සකසා ගත් බව සඳහන්. එපි දැන් මේ නොඉඳුල් සලුව දීපංකර බුදුරජාණන් වහන්සේට පූජා කරමු. මේ සලුව පූජා කර පිනෙන් අපි හත් දෙනාටම දරු ගැබ් පිහිටන්න ඕනි. ඍෂිවරු පැවසූ පරිදි සලුව පූජා කිරීමේ අනුහසින් රිද්දි බිසවුන්ට දරු ගැබ් පිහිට වූ බව කියැවේ. ඉන් සතුටට පත් බිසෝවරු සත්කට්ටුව දිය කෙළියට ගොස් සතුටින් සිටින විට නොදැනුවත්ව රොඩී කුලයට අයත් මිනිසුන් දිය නාන ස්ථානයකට ගිය බව දැනගන්නේ රොඩී කුලයට අයත් පිරිමියෙකු ස්පර්ශ වීම නිසාය. ලැජ්ජාවටත් බියටත් පත් බිසෝවරු සත්දෙනා දරුවන්ට ආදරයෙන්ම ආභරණ ඇල්ලෙන් පැන දිවිනසා ගැනීමට පෙළඹිණි. ඉන් එක් බිසවක් රොඩී පුරුෂයෙකු කුල්ලකින් අල්ලා බේරා ගනු ලැබූ බවත් ඇය රොඩී බිසව ලෙස ඉන්පසු නම් දැරූ බවත් ඉන්පසු ඇයට දරුවෙකු ලැබූ බවත් පුරාවෘත්තයේ සඳහන්. එල්ලෙන් පහළට පැනලා මැරුණ බිසෝවරු රිද්දි යක්ෂණියෝ නමින් ඉපදුනා. රිද්දි යක්ෂණියන්ට පුළුවන් වද ස්ත්‍රීන්ට දරු ගැබ් දීලා වද බව නැති කරන්න. ඒ වගේම රිද්දි යාගය හෙවත් රට යකුම යන ශාන්ති කර්මයට පදනම් වූ කතාවත් මේ කතාව තමයි. මේ ශාන්ති කර්මය ස්ත්‍රීන් සඳහාම පවත්වන ශාන්ති කර්මයක්. මෙම ශාන්ති කර්මයේ නාට්‍යමය අංග ලෙස නානු මුරය, දරු නැලවිල්ල යන අංග නම් කර හැක.